සුබ දවසක් වේවා මාගේ ආදරණීය යාළුවෝ හැමදෙනාට. මේ ඉතින් තමයි මගේ channel එක Move Inside. අද මම ඔයාලට ගේන්න හදන්නේ ඔයාලා ගොඩක්ම කැමති වෙන තෙලුගු movie review එකක්. ඒ වගේම මගේ යාළුවෝගේ මම ආදරෙන් මතක් කරලා සිටිනවා මගේ මම මේ channel එකේ කරන පළවෙනි වීඩියෝ එක තමයි මේක. මම ආදරෙන් ඉල්ලා සිටිනවා ආදරෙන් මතක් කරනවා මේ වීඩියෝ එක බලලා ඉවරලා හොඳ නම් ඒකට කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරලා bell notification එක click කරන්නත් අමතක කරන්න එපා. හොඳයි අපි වැඩි වෙලා ගන්න නැතුව යන් වීඩියෝ එකට. මේ මූවි එක 2025 රිලීස් වුණ අලුත්ම මූවි එකක්. මේකේ නම තමයි Dude. ඇත්තටම මේක මුලින්ම පටන් ගන්න ආදර හුරපාටයකින්. මේක ප්‍රධාන චරිතය තමයි අගන් කියන්නේ. එයාගේ ජොබ් එක තමයි ඉවෙන්ට් ප්ලෑන් කරන එක. සාමාන්‍යයෙන් බැලුවොත් අර සර්ප්‍රයිස් කරන වගේ ජොබ් එකක් තමයි මෙයාගේ තියෙන්නේ. ඇත්තටම මෙයාත් එක්ක මේකේ වැඩ කරනවා කුරල් කියලා ගෑල් ළමෙක්. මෙයා අගන්ගේ පැත්තෙන් මාමගේ දුවත් වෙනවා. දවසක් අගෙන් යනවා මෙයාගේ ප්ලෑන් නටන මෙයාගේ ටීම් එකත් එක්ක. මෙයා යන්නේ කෝච්චි එක. කෝච්චියේ මිනිස්සෙක්ව සර්ප්‍රයිස් කරන්න තමයි මෙයා යන්නේ. ඒ වුණාට මෙයාගේ ටීම් එක එකතු වෙලා සර්ප්‍රයිස් කරන්නේ මෙයාව. ඒ කොහොමද දන්නවද? ඒක වෙන්නේ මෙයාගේ ගැන අදහසක් තිබ්බ කුරල් කියලා ගෑල්ලා මෙයාට ප්‍රොපෝස් කරන ඔය වෙලාවේ. ඒ ප්‍රොපෝස් කරන වෙලාවේ මෙයාගේ කණ්ඩායමේ දුන්න චියර් එකත් එක්ක මෙයාට ඒ ප්‍රොපෝසල් එක බාර ගන්න වෙනවා. ඒ වුණාට මෙයාගේ මුණෙන් පේන එකට පොඩ්ඩක්වත් කැමති නැති ගතියක්. ඒ වුණාට ඒ වෙලාවේ හැටියට ඒ ප්‍රොපෝසල් එක මෙයා බාර ගන්නවා. සර්ප්‍රයිස් පාටි ඉවරලා අගන් කුරල්ලුත් එක්ක කුරල්ව ඩ්‍රොප් කරන්න කුරල්ලගේ ගෙදරට යනවා. කුරල්ලගේ ගෙදර ළඟට ගිහිල්ලා කුරල්ව නවත්තලා කුරල් බැස්සට පස්සේ කුරල්ගේ දිහා අගන් හරිම අපහසුතාවයක බලන් ඉන්නවා. ඊට පස්සේ අගන් කියනවා ඔයාගේ ගැන මට කිසිම ආදර හැඟීමක් නැහැ. මට ඔයා සහෝදරෙක් වගේ තමයි. ඒ වගේම ඔයා ගැන කිසිම දෙයක් මට හැඟෙන්නේ නැහැ කියලා කියනවා. ඒ වෙලාවේ කුරල් හිතන්නේ ඒක ප්‍රෑන්ක් එකක් කියලා. ඊට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ තමයි තේරෙන්නේ මේක අගන් කියන්නේ ඇත්තටම ඇත්ත. එයා කරන්නේ ප්‍රෑන්ක් එකක් නෙවෙයි කියලා. කුරල් හොඳටම අඬන්න ගන්නවා ඒ වෙලාවේ. ඊට පස්සේ අවසාන වතාවට කුරල් අයිමත් අහනවා අගන්ගෙන් ඔයා මට මේ තාම කරන්නේ ප්‍රෑන්ක් එකක් නේද? ඔයා මට ඇත්තටම කැමති නේද? ඔයා මට මේ බොරුවක් නේද කියන්නේ මේ ප්‍රෑන්ක් එකක් නේද කියලා. ඊට පස්සේ අගන් කියනවා නෑ මං ඔයාට ඇත්තටම ආදරේ කරන්නේ නැහැ. ඔයා පොඩි කාලේ මගේ සහෝදරයෙක් වගේ. මට ඔයා දැනන්නේ මගේ සහෝදරයෙක් වගේ. ඒ හින්දා මං ඔයාට කැමති නැහැ කියලා කියනවා. කන්ෆර්ම් කරනවා. ඊට පස්සේ ඊට පහුවෙන්දා කුරල් එයාගේ හිත රිදුනුවත් එක්ක රට යන්න තීරණය කළා රට යනවා. අගන් සුපුරුදු පරිදි එයාගේ ජොබ් එකට යනවා. ජොබ් එකට ගියාට පස්සේ එයාගේ යාළුවෝ ටික එකතු වෙලා එයාගෙන් පාටියක් ඉල්ලනවා. ඊයේ දුන්න සර්ප්‍රයිස් එකේ පාටිය. ඊට පස්සේ අගන් කියනවා එහෙම දෙයක් වුන්නේ නැහැ. එයා මගේ නංගි කෙනෙක් වගේ. මං ඒ අදහස ඒතරින් අත්හැරලා දැම්මා. මං එයාට කැමති වෙන්නේ නැහැ කියලා. අගන්ගේ යාළුවෝ ඔක්කොම ටික එකතු වෙලා අගන්ට හොඳටම බයිනවා කුරල්ගේ යෝජනාව ප්‍රතික්ෂේප කරේකට. හරි. ඊට පස්සේ මාස 6ක් ගත වෙලා යනවා. දවසක් රෑ අගනුයි අගන්ගේ හොඳම යාළුවා එකතු වෙලා බයික් එකේ යන ගමන් ඉද්දි ඇක්සිඩන්ට් එකක් වෙනවා. ඇක්සිඩන්ට් වෙලා අගන්ට හොඳටම තුවාල වෙලා ඔළුව වදිනවා. ටිකක් වෙලා යද්දි අගන්ට පේනවා කුරල් ඇවිල්ලා එයාගේ ළඟින් වාඩිලා එයාට උදව් කරනවා. ඊට පස්සේ එයාගේ පරණ මෙමරිස් එයාට මතක් වෙනවා. ඊට පස්සේ අගන් නැගිටලා කියනවා එයාගේ යාළුවට ඇත්තටම මං කුරල්ට ආදරේ මට ඒක දැන් තමයි තේරෙන්නේ කියලා. කොමාර එදාම රෑ අගන් ගිහිල්ලා එයාගේ මාමන්ටකෙන් මේ සියලුම විස්තර කියලා එයාගේ දුවට කැමති කියලා මං එයා කැමති කියලා කියනවා. ඊට පස්සේ මාමන්ඩි දුවට කෝල් කරලා කියනවා මෙන්න මෙහෙමයි අගන් අපේ දැන් ගෙදර ආවා. ඔයාට කැමතියි කියලා කියනවා. ඔයාට කවද්ද දෙන්න පුළුවන් කියලා එයාගෙන් අහනවා. ඒ වෙලාවේ කුරල්ගේ තාත්තා ඒ වගේ මගන්ගේ මාමන්ඩි අහනවා මේ ප්‍රශ්නෙට මං කැමති මගේ අකමැත්තක් නැහැ. ඒ වුණාට ඔයාගේ අම්මගේ කැමැත්ත අනිවාර්යෙන් ඕන කරනවා කියලා. ඒ වෙලාවේ අගන් කියනවා කිසි ප්‍රශ්නයක් නැහැ මං අම්මගෙන් කොහොම හරි මේකට කැමැත්ත ගන්නම් කියලා. හොඳයි දැන් මගේ යාළුවන්ට ප්‍රශ්නයක් ඇති මේ අගන්ගේ අම්මයි කුරල්ගේ තාත්තයි අතර තියෙන මොකද සම්බන්ධය කියලා. ඇත්තටම කිව්වොත් අගන්ගේ අම්මගේ අයියා තමයි කුරල්ගේ තාත්තා කියන්නේ. ඒ දෙන්න අතරේ තියෙන විරසකභාවය මම ඉස්සරහදී කියන්නම්. ඒක මොකද්ද විරසකභාවය? ඇයි ඒ කට්ටිය තරහ වෙලින්නේ කියලා. ඔන්න ඊට පස්සේ දවස් උදේ අගන්ට ආරංචි වෙනවා කුරල් රටේ ඉඳන් ගෙදර ඇවිල්ලා කියලා. ඊට පස්සේ අගන් හොඳට ලෑස්තියලා යනවා කුරල් බලන්න. හොඳ කිට්ටයකුත් දැන් කුරල් බලන්න ගියාට පස්සේ ඔන්නෝම ලස්සන ලේස්ති වෙලා අගන් රෝස බලකුත් තරම් කුරල්ලා ගෙදරට කියලා කුරල්ගේ කාමරයට කෙලින්ම යනවා. කුරල්ගේ කාමරයට කෙලින්ම ඇතුළටම ගිහිල්ලා දොර අරගෙන ඊට පස්සේ කුරල් බය වෙලා අගන් තියා දාඩිය දාපු මූණෙන් බලන් ඉන්න. ඊට පස්සේ කුරල් එහෙම බලන් ඉද්දි අගන් හැරිලා බලනකොට ෆෑන් එක උඩ කඹයක් දාලා දෙනවා බෙල්ල වල දාගන්න වගේ. ඊට පස්සේ අගන් අහනවා කුරල්ගෙන් "ඔයා මේ බෙල්ල වල දාගන්න ෆෑන් එකක් නේද කරන්න හදන්නේ" කියලා. කුරල් කියනවා "මම මේ ෆෑන් එකක් නෙවෙයි මං ඇත්තටම තමයි බෙල්ල වල දාගන්න හැදුවේ" කියලා. ඊට පස්සේ අගන් අහනවා "ඇයි ඔයා බෙල්ල වල දාගන්න හදන්නේ" කියලා. ඊට පස්සේ කුරල් කියනවා "මම මේ බෙල්ල වල දාගන්න හදන්නේ මං ඇත්තටම ඔයාට කැමති නෑ දැන් මට වෙන සම්බන්ධතාවයක් තියෙනවා" කියලා. ඇත්තටම මේ කතාව අගන් අහලා අගන්ට හිතා ගන්න බැරි නෝ කුරල් මොකද්ද මේ කියන්නේ කියලා. ඊට පස්සේ ඇත්තටම දෙපාරක් තුන් පාරක් කන්ෆර්ම් කරගත්තා පස්සේ අගන්ට තේරෙනවා ඇත්තටම මේ කුරල් කියන්නේ ඇත්ත.
කුරල්ට සම්බන්ධතාවයක් ඇති වෙලා තියෙනවා කියලා කැම්පස් එකේ. ඒ බව තේරුණාට පස්සේ අගන්ට ගොඩක් දුක හිතෙනවා. ඔහු පොඩි වෙලාවක පොඩි බ්‍රේක් එකක් අරගෙන ගිහිල්ලා බාත්රූම් එකට ගිහිල්ලා හොඳටම අඬනවා. එළියට ඇවිල්ලා අගන් කියනවා හරි කමන්නේ මං ඔයාට කැමති නැහැ කොහොමත් මං ඔයාගේ තාත්තා කියන හින්දා තමයි ඔයාට කැමති උනේ කියලා කියනවා. කුරල් ආයෙමත් පුදු වෙනවා. පුදු වෙලා ආයෙමත් අහනවා ඇත්තටම ඔයා මට ආදරේ නැද්ද කියලා. ඊට පස්සේ අගන් කියනවා ඇත්තටම මං ඔයාට ආදරේ නැහැ. මට කලින් දුන්න උත්තරේම තමයි ඔයාට දෙන්න තියෙන්නේ. ඔයා මගේ සහෝදරයෙක් වගේ විතරයි කියලා ඩබල් කන්ෆර්ම් කරනවා කුරල්ට. ඊට පස්සේ කුරල්ට පොඩි හිනාවක් ගිහිල්ලා ඇත්තට එහෙනම් මට දැන් කොහොමත් ප්‍රශ්නයක් නැහැ. මං හිතන් හිටියේ ඇත්තටම ඔයා මට ආදරේ ඇති කියලා. ඒකයි මම මේ දෙලොවක් අතර තනි වෙලා හිටියේ. ඇත්තටම මට වෙන කෙනෙක්ට මං ගොඩක් ආදරේ. මං පාරේට තමයි ආදරේ. දැන් මට යාට නිදාසේ ආදරේ කරන්න පුළුවන් කියලා අගන්ට කියනවා කුරල්. හිනා මුසු මුහුණේ. ඔන්න ඔහම ටික වෙලාවක් ගත වෙලා ඊට පස්සේ අගන් කියනවා කුරල්ට දැන් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා දැන් කෙලින්ම තාත්තගෙන් ගිහලා අහන්න ඔයාගේ ආදරවන්ති වෙන පාරේ ගියේ සම්බන්ධය ගැන කියලා. ඒ වෙලාවේ කුරල් කියනවා මට තනියෙන් යන්න බෑ වෙනදා වගේ ඔයා මාත් එක්ක හයියට එන්න ඕන කියලා. ඊට පස්සේ අගන් කියනවා මට මේ වෙලාවේ ඔයත් එක්ක තනියට එන්න බෑ. ඔයාට තනියෙන් යන්න බැරි නම් ඔයා මාත් එක්ක වීඩියෝ කෝල් එකකින් එතනට ගිහිල්ලා ඒ තාත්තත් එක්ක මේ ප්‍රශ්නේ කතා කරන්න කියලා. කොහොම හරි කුරල් අගන් එක වීඩියෝ කෝල් එකක් අරගෙන ගිහිල්ලා කොහොම හරි තාත්තට විස්තරේ මේ ඔක්කොම ඉවරනනම් කියනවා. ඊට පස්සේ තාත්තා හැම දෙයකටම කැමතිලා එක දෙයකට විතර අකමැති වෙනවා. ඒ මොකක්ද දන්නවද යාළුවනේ? ඒ අකමැති වෙන්නේ කුලයට. කුලය මගේ කුලේ නේ නෑ මං කැමති නෑ කියලා ඒ වෙලාවේ කුරල්ට තාත්තා තදින්ම කියනවා. ඕගොල්ලන්ට කියන්න බැරිුණු තව එක කතාවක් තියෙනවා යාළුවනේ. ඔය කුරල්ගේ තාත්තා කියන්නේ දේශපාලනඥයෙක් කියලා ඔයගොල්ලෝ හැමෝම දන්නවා. හැමදාම එක පිළිමයකට වඳිනවා. ඒ කියන්නේ ගෑනු රූපයකට වඳිනවා. ඒ වඳින්නේ එයාගේ නංගිට. එයාගේ නංගි මැරිලා දැන් මං හිතන්නේ අවුරුදු ගණනාවක් වෙනවා ඒ වෙනකොට. ඒ වුණාට එයා දිනපතා එයාගේ නංගිගෙන් තමයි ආශිර්වාද ගන්නෙ. නංගිට වැඳලා සාමාන්‍යයෙන් කෝවිලක දෙවි කෙනෙක්ට වඳිනවා වගේ තමයි එයා නංගිට වඳින්නේ. නංගිට අදාළ වතාවත් කරලා හැමදේම කරනවා. කුරල් මේ කතාව කියන්නේ මේ තාත්තා මේ පිළිමයට පූජා සත්කාර කරමින් ඉන්නවලා තමයි. ඊට පස්සේ කුරල් කියනවා තාත්තේ ඔයා පිළිමේ ඉස්සරහා ඉඳන්වත් ඔයා මේ පිළිමෙට ගොඩක් ගෞරව ගන්නව නේද? මට මේ පිළිමේ ඉස්සරහා ඉඳන්වත් මට මේකට කැමැත්ත දෙන්නේ නැද්ද කියලා තාත්තගෙන් අහනවා. කුරල්ගේ තාත්තා ඒ වෙලාවේ හොඳටම දරුණු වෙනවා. දරුණු වෙලා ඉනේ තිබ්බ පිස්තෝලේ එලෙට අරන් කුරල්ගේ මූණට දික් කරලා කියනවා මේ පිළිමේ ඉන්න කෙනා මැරුම් කෑවේ මගේ අතින්. ඒ මැරුම් කෑවේ හේතුව තමයි වෙන කුලයක එක්කෙනෙක් මේ කුලයට ගේන්න හදලා ඒකින්ද තමුන්ට මං කියන්නේ බඳිනවා නම් බඳින්නේ මේ මගේ මස්සිනා විතරයි. මස්සිනා වෙන මගේ නෑදෑ වෙන කෙනා විතරයි. වෙන කෙනෙක් ගෙනාවොත් මං අනිවාර්යෙන් ඌවත් මරනවා කියලා ඒ වෙලාවේ තර්ජනය කරනවා කුරල්ට. ඒ වෙලාවෙම අගන් එතන දුවගෙන ඇවිල්ලා කුරල්ව බේර ගන්නවා. කුරල් බේරගෙන ඒ දෙන්නත් එක්ක කතා කරනවා කොහොමද මේ ප්‍රශ්නේ විසඳගන්නේ කියලා. කොහොම හරි ඊට පහුවෙන්ද රෑ අගන්ටයි කුරල්ටයි අකමැත්තෙන් හරි විවාහ වෙන්න සිද්ධ වෙනවා. ඒ වෙඩින් එකට කුරල්ගේ පෙම්වතා වන පාරිත් සහභාගී වෙනවා. ඊට පස්සේ වෙඩින් එක ඉවරලා ඒ තුන්දෙනාම ප්ලෑන් කරනවා කොහොමද මේ උගුලෙන් ගැලවෙන්නේ, කොහොමද ඒ දෙන්නගේ පාරේ කුරල්ගේ සම්බන්ධය ඉස්සරහට කරන් යන්නේ, කොහොමද මේ තාත්තගෙන් බේරලා මේ සම්බන්ධය දිගටම කරන් යන්නේ කියලා තුන්දෙනාත් එක්කම හොඳ ප්ලෑන් එකක් ගන්නවා. මේ කට්ටිය ප්ලෑන් එක ඕනේ කොහොම හරි රටකට යන්න. ඒ රටකට යන වැඩේ ප්ලෑන් කරගෙන එනකොට අවාසනාවට වගේ අහුවෙනවා පාරේට තාම පාස්පෝර්ට් එකක් වත් නැහැ කියලා. ඒ කතාව ඇහුව ගම අගන්ට ගොඩක් තරහ යනවා. අගන් කුරල්ට හොඳටම බයිනවා ඔබ යාළුවෝ ඉන්නේ පාස්පෝර්ට් එකක් වත් නැති කොල්ලෙක් එක කියලා. කොහොම හරි මේ තුන්දෙනා එකතුලා මේ ජරම රාශිය ඔක්කොම හදාගෙන වෙන වෙනම ජොබ් වීසාත් හදාගෙන ඔක්කොම කරලා රටකට යන ඔක්කොම තීන්දුව වුණාට පස්සේ දෙන්නම පාරී ඒ වගේම කුරලුයි දෙන්නම ගිහිල්ලා ඉන්ටර්විව් එකට ෆේස් කරනවා. ඉන්ටර්විව් එකේදී පාරි පාස් වෙනවා. ඒ වගේම කුරල් ගිහිල්ලා කුරල් ඉන්ටර්විව් එකට ෆේස් කරාට පස්සේ පොඩි දෙයක් දැනගන්නවා. ඒක සම්පූර්ණයෙන් මේ කට්ටියේ ජීවිත කතාව සම්පූර්ණ වෙනස් කරන දෙයක්. මොකද කුරල් එනකොට ප්‍රෙග්නන්ට් වෙලා හිටපු එක. ඊට පස්සේ ඉන්ටර්විව් එකේදී උන හැමදේම කුරල් ගිහිල්ලා අගන්ට කියනවා මට මෙහෙම දෙයක් වෙලා තියෙනවා මම දැන් ප්‍රෙග්නන්ට් වෙලා මට දැන් රට යන්න විදියක් නැහැ කියලා. ඊට පස්සේ ඒ වෙලාවේ අගන්ට ගොඩක් තරහ යනවා. ගොඩක් තරහ ගිහලා කුරල්ට හොඳටම බයිනවා. ඔය ඉන්න මගේ සම්පූර්ණම ජීවිතේ විනාශ වුණා. දැන් මගේ ජීවිතය තවත් විනාශ වෙන්න කලින් ඔය ළමයා සම්පූර්ණයෙන් කොහොම හරි කියලා නැති කරගෙන ඊට පස්සේ දෙන්නත් එකම රට යන්න කියලා මට වෙන කසාදයක් ඉක්මනටම කරගන්න ඕන කියලා. ඊට පස්සේ කොහොම හරි කුරලුත් ඒ දෙයට කැමතිලා අගන් එක්ක යනවා ඒ ළමයා නැති කරන්න. කොහොම හරි ගිහිල්ලා ගියාට පස්සේ ඒ ඉන්න ડોක්ටර් කියනවා කුරල්ට මේ හම්බෙලා තියෙන අවසාන අවස්ථාව මේ ළමයා නැති කරොත් එයාට ආයෙමත් අම්මා කෙනෙක් වෙන්න බෑ කියලා. ඒ කතාව අහලා අගන් ගොඩක් ෂොක් වෙනවා. ඊට පස්සේ කියනවා මේ ළමයා නැති කරන්න ඕනේ අපි ඉස්සරහට මොකද්ද කරන්න ඕනේ කියලා අපි වෙනම ප්ලෑන් එකක් ගහගමු කියලා කියනවා. ඇත්තටම කිව්වොත් මේ කතාව සන්තෝෂ වෙන්න ඕන කාරණයක් නිසා මේ කුරල්ට ළමෙක් ලැබෙන්න ඉන්න කතාව කුරල්ගේ තාත්තට කෙලින්ම කෝල් එකක් දීලා ඒ වෙලෙම
අගන් කියනවා. ඊට පස්සේ අගන්ගේ කීම අහලා කුරල්ගේ තාත්තා දුවගෙන ඇවිල්ලා වාහන වලින් ඇවිල්ලා අමති පිරිවරත් එක්ක ඇවිල්ලා කුරල්ව බදාගෙන එයාට ප්‍රශංසා කරනවා, එයාට විශ් කරනවා, එයා ආදරෙන් බලා ගන්නවා කියලා කියනවා. කොහොම හරි කාලේ ගෙවිලා ගිහිල්ලා කුරල්ට ලස්සන කොළු පෙටෙක් ඉපදෙනවා. ඒ කොල්ලෙක්. මේ කොල්ලා ඉපදීමත් එක්ක කොහොම හරි මේ තුන්දෙනාම එකතු වෙලා අර දෙන්නගේ කලින් ප්ලෑන් එක ක්‍රියාත්මක කරනවා. ඒ මොකද්ද රට යන එක. කුරල් කොහොමද දන්නවා තාත්තා මේ ළමයා අගන්ගේ නෙවෙයි කියලා දැනගත්තට පස්සේ කොහොමද මේ ළමයා මරනවා හරි කරනවා. ඒකින්ද ඒක දැනගන්න කලින් මේ දෙන්නත් එක්ක රට යන්න කොහොම හරි කරන්න ඕන කියලා මේ කට්ටිය වෙනම සැලැස්මක් ක්‍රියාත්මක කරනවා. කොහොම හරි මේ තුන්දෙනාගේ වාසනාවට මේ දෙන්නට කොහොම හරි රටකට යන්න chance එක ලැබෙනවා. කොහොම හරි එදා රෑ රට යන දවසේ පහුවදා දවසේ රෑ මේ කට්ටියලා ගෙදර ලොකු පාටියක් තියෙනවා. කොහොම හරි මේ පාටිය දවසේ රෑ අගන්ගේ හොඳම යාළුවෙක් එනවා ඒ පාටියට. ඊට පස්සේ ආ පාටියට ඇවිල්ලා කන ගමන් එයාගේ කුරල්ට කියනවා මේ සම්පූර්ණ සිද්ධිය මේ ඔයාට ඇත්තරම අගන්න ආදරය කරා ඔයාට ඒක පෙන්නුවේ නැහැ. ඔයාට මෙච්චර දවසක් මෙච්චර කැපකිරීමක් කළා මෙයා පෙන්ලා දිනවා. ඒ දැන් ඔයාලා ගිහිල්ලා රට ගිහිල්ලා ඔයගොල්ලෝ දෙවෙනි ළමයා හදන්න සූදානම් මේ ඒ වුණාට මේ මගේ යාළුවට මේ අගන්ට ඊට පස්සේ ඔයාලා ගියාට පස්සේ ජීවිතයක් නැති වෙයි කියලා මම හරිම දුකින් කියනවා. කොහොම හරි මේ කතාව අහලා ගොඩක් දුකටපත් වෙලා කුරල් තීරණය කරනවා කවදා හරි මෙයා කසාද බඳිනකන් එයා රට යන්න නැහැ කියලා. ඊට පස්සේ මේ පාරී කුරුළු දෙන්නම එකතු වෙලා අගන්ට එක විදිහේ විවාහ යෝජනා ගෙනල්ලා කෙල්ලෙක් හොයන්න පටන් ගන්නවා. කොහොම හරි අන්තිමට කුරල්ට හම්බුණා එයාගේ ටීම් එකේ සර්ප්‍රයිස් ටීම් එකේ වැඩ කරපු කෙල්ලෙක් තමයි අගන්ට යෝජනාවක් විතර ඉදිරිපත් කරලා එයා කැමති කරගත්තේ. මේ කතාව එතනින් ඉවර වෙන්නේ නැහැ. එතනින් එයාට හොඳ කෙල්ලෙක් හම්බුනාට පස්සේ මේ කට්ටියට තව ප්‍රශ්නයක් පැන නගිනවා. මොකද තාම විවාහ වෙලා ඉන්නේ කුරළුයි අගනුයි. මේක අනිවාර්යෙන් ඩිවෝස් වෙන්න ඕන. ඒතර තමයි මේ ප්‍රශ්නේ තවත් දුර දෙක යන්නේ. කොහොම හරි මේ අගනුයි කුරළු එකතු වෙලා මේ ඩිවෝස් පේපර් හදලා කොහොම හරි දෙන්න ඩිවෝස් පේපර්ස් අසම් කරලා ඒක කන්ෆර්ම් කරගන්නවා. ඊට පස්සේ මේ කතාව කුරල්ගේ දේශපාලන තාත්තට ආරංචි වෙනවා. ආරංචි වෙලා තාත්තා එන්න කියනවා පොඩ්ඩක් කතා කරන්න ඕන කුරල්ට. ඒකින්ද මම හම්බෙන්න එන්න කියලා පණිවිඩයක් යවලා ඇමති කෙනෙක් තව එයාගේ සහායකයෙක් යතේ පණිවිඩයක් කරලා එන්න කියනවා එයා හම්බෙන්න. කුරල් තමන්ගේ මැර තාත්තා හම්බෙන්න කලින් අගන් කියනවා කුරල්ට ඔයා මොන ප්‍රශ්නය ආවත් මේ ඔයාගේ මේ කොල්ලා පාරික කියලා කියන්න එපා. එහෙම වුණොත් ඔයාගේ කොල්ලව අනිවාර්යෙන් මරලා දායි. ඒකින්ද මගෙන් ඉපදිච්ච ළමයෙක් විදිහට ඔයා හැසිරෙන්න ඒ වෙලාවෙත් ගිහිල්ලා කියලා එයාට තදින්ම කියනවා. ඊට පස්සේ ඊට පහුවෙන්ද උදේ කුරල් යනවා තමන්ගේ ළමයාත් එක්ක තාත්තව හම්බෙන්න. තාත්තව හම්බෙලා කියනවා මේ ඩිවෝස් වෙන්න ඕනුනේ මට නෙවෙයි අගන්ට. ඒකින්ද මගේ කිසිම වැරද්දක් නැහැ. එහෙම කියලා කියනවා. ඊට පස්සේ කුරල්ගේ තාත්තට හොඳම තරහා ගිහිල්ලා අගන්නව මරන්න එයාගේ මැර කණ්ඩායමක් යවනවා. ඒ කතාව ඇහුණ කුරල් ගොඩක් බය වෙලා තාත්තට කියනවා අගන්ගේ කිසිම වැරද්දක් නැහැ. වැරද්ද මගේ තමයි. මම තමයි වෙන කොල්ලෙක් එක්ක යාළුනේ. මං යාළුවෙ ඉන්න පාරේ කියලා කොල්ලෙක් එක්ක මං එයාත් එක්ක යාළු වෙලා තමයි මේ ළමයා හදාගත්තේ. ඒ සම්පූර්ණ විස්තරය තාත්තට කියනවා. තාත්තට ඒ වෙලාවේ ගොඩක් තරහ යනවා. ඒ කතාව අහලා කුරල්ගේ තාත්තා කෝල්ලයක් අරන් මැර කණ්ඩායමට කියනවා අගන් නේ මරන්න ඕනේ පාරේ කියලා. කොහොම හරි මේ වෙලාවේ අගන් ලොකු ෆයිට් එකක ඉන්නේ කුරල්ගේ තාත්තගේ මැර කණ්ඩායමත් එක්ක. දැන් කුරල්ගේ තාත්තා කියනවානේ අගන් මරන්න එපා පාරියෝ මරන්න කියලා. ඊට පස්සේ පාරිගේ පැත්තට මැරයෝ දුරව දැකලා අගන් වහම දුවගෙන ගිහිල්ලා ඔවුන් එක සටන් කරලා පාරියෝ බේර ගන්නවා. ඒ වෙලාවේ තමයි කුරල්ගෙන් අගන්ට කෝල්ලයක් එන්නේ. ඒ වෙලාවේ කුරල් අගන්ට කියනවා මෙහෙම දෙයක් වෙනවා මගේ ළමයා මගේ තාත්තා අරන් ගියා මරන්න ඔයාට පුළුවන් දෙයක් කරලා ආව බේරගන්න කියලා අගන්ට කෝල් එකක් දීලා කුරල් කියනවා. කොහොම හරි අගන් මේ වෙලාවේ ගිහිල්ලා කුරල්ගේ දරුවව බේරගන්න හදද්දී ඒ වෙලාවේදී කුරල්ගේ තාත්තට හෘදයාබාධයක් එනවා. කොහොම හරි දෙන්නම කුරල්ගේ පුතයි තාත්තයි දෙන්නම හොස්පිටල් එකන් ගිහලා දෙන්නගේම ජීවිත බේරගන්න. හොස්පිටල් එකේදී කුරල්ගේ තාත්තට සිහියාවට පස්සේ අගන් ගිහිල්ලා පාරේ කුරල්ගේ තත්ත්වය පැහැදිලි කරලා දීලා තාත්තට සියලුම දේවල් ඇත්තම විස්තරේ කියලා දීලා ඒ දෙන්නගේ පවුල සමගි කරනවා. අවසානයේ පාරී කුරල්ලේ එකතු වෙලා එයාට අගන්ට ප්‍රොපෝස් කරපු කෙල්ලව කොහොම හරි එයාට කැමති කරවලා දෙනවා. හොඳයි යාළුවනේ මෙහෙම තමයි මේ ෆිල්ම් එකේ අවසානය වුණේ. ඊටමත් රසවත් දුක්බර කතාවක්. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අනිවාර්යෙන් subscribe කරලා bell notification එක click කරන්න. හොඳයි යාළුවනේ සුබ දවසක් කියන සියලු දෙනාට.